මයිකල් ජැක්සන් නේද? බා නෑ බඹේ. බඹයෝ දැක්කහම තමයි මට මල පනින්නේ. මුට මට දෙකක් ඇන ගන්න තිබ්බා නම්. වෙලාවක් නෑ, පොලිසියෙන් ලෝ බඳිනවා. මොලේ කල්පනා කරලා වැඩ කරන්න ඕනේ. මුට මොකටද තොප්පියක්? බඹෙක් වගේ ඉන්න ඕනේ. අයිසේ දසනායක මේ පායන පෑවිල්ලට ඔළුව කුරුවල් වෙලා මට එක දෙක වෙලා පේන්නේ. අර එක පඹයක් දෙක වෙලා පේනවා. දැන් දෙක වෙලා නෙමෙයි, ඇත්තට මෙතන පඹයෝ දෙන්නෙක් ඉන්නවා. ඈ යන්කෝ බලන්න එක තැන පඹයෝ දෙන්නෙක් මොකද කරන්නේ බලන්න. යන්කෝ යන්කෝ. මොකද මේ එක තැන පඹයෝ දෙන්නේ? ටුවර් එකටම අර දුවපු එකෙක් පඹෙක් වගේ ඇඳගෙන ඉතින් මෙතන. ඒක තමයි. බැලූ බැල්මට මේ නම් පඹයා. මට මෙන්න මූ තමා ෂුවර් නැත්තේ. චෙක් කරනවා දසනායක. මේත් පඹයෙක් තමයි. ඒත් එක තැන මොකද පඹයෝ දෙන්නේ? ඒක මහ ලොකුට ප්‍රශ්නයක් කරගන්න එපා රාළහාමි. ඒක තමයි, ඒක අපිට ප්‍රශ්නයක් නෑනේ. අපි නම් දසනායක පඹ ගාලක පටවනවා. යනින් ගමන් ලියා ගමු යන්කෝ.